ආයුබෝවන්. කොළඹ විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨ ලියෝ සමාජය මගින් ක්‍රියාත්මක කරනු ලැබූ සෙනෙහසට අත්දැකීම් ව්‍යාපෘති මාලාවේ තෙවැනි අදියර නියුට්‍රිගාඩ් දැනුවත් කිරීමේ වීඩියෝ මාලාව සමගයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. මම ලියෝ මිහිසරණි අනුපදා, Director of Hungry Category. හොඳයි. අපි නිතරම කතා කරන මාතෘකා දෙකක් තමයි ආහාර සුරක්ෂිතතාවය සහ ආහාරවල ගුණාත්මකභාවය කියලා කියන්නේ. සරලවම කිව්වොත් ආහාර සුරක්ෂිතතාවය කියලා කියන්නේ සෑම පුද්ගලයෙකුටම තමන්ගේ ජීවිතය පවත්වා ගැනීමට අවශ්‍ය ප්‍රමාණවත් ආහාර ප්‍රමාණයක් ඕනෑම වේලාවකදී ලබා ගැනීමට ඇති හැකියාවයි. ආහාරවල ගුණාත්මකභාවය කියලා කියන්නේ අපි ලබා ගන්න ඒ ආහාරය පරිභෝජනයට සුදුසු, වස විසෙන් හෝ විස බීජ වලින් තොරව සෞඛ්‍ය සම්පන්න ආහාරයක් වීමයි. අපි කෑම වේලක් ගත්තත් ඒක අපිට ලෙඩක් වෙන්නේ නැතිව ශක්තියක් වෙන්න නම් මේ කරුණු දෙක අනිවාර්යයෙන්ම සම්පූර්ණ වෙන්න ඕනේ. ශාස්ත්‍ර පීඨ ලියෝ හංග ව්‍යාපෘති කාණ්ඩය යටතේ නියුට්‍රිගාඩ් වීඩියෝ මාලාව සඳහා මේ මාතෘකාව තෝරාගත්තේ විශේෂ හේතුවක් ඇතුවයි. කුසගින්න නිවීම කියලා කියන්නේ කෑම ටිකක් දෙන එකම නෙවෙයි. මිනිසුන් අතරට ගුණාත්මක සහ ආරක්ෂිත ආහාර පරිභෝජනය පිළිබඳ දැනුම රැගෙන යාමයි. වැරදි ආහාර පුරුදු අපිරිසිදුකම නිසාම වර්තමානයේ බොහෝ දෙනෙක් විවිධාකාරයේ රෝගවලට ලක් වෙලා ඉන්නවා. ඒ නිසා කුසගින්න නැති කරන අතරේම සෞඛ්‍ය සම්පන්න පරපුරක් නිර්මාණය කිරීම අපගේ මේ ව්‍යාපෘතියේ අරමුණක් වෙනවා. අපගේ මෙම වීඩියෝ මාලාව යටතේ ප්‍රධාන මාතෘකා නවයක් ඔස්සේ ඔබව දැනුවත් කිරීමට සූදානම්. ස්වාභාවික ආහාර සහ වගකීම් සහගත පාරිභෝගිකත්වය, ආහාර නාස්තිය අවම කරන ආකාරය, නිවැරදිව ආහාර ගබඩා කිරීම සහ මුළුතැන්ගෙහි පවතින පිරිසිදුකම, ඒ වගේම ආහාර මගින් බෝවන රෝග සහ සමාජයේ ආහාර පිළිබඳව පවතින මිථ්‍යා මත ගැන වගේම වර්තමානයේ ඉතාම වැදගත් මාතෘකාවක් වෙන ඔන්ලයින් ක්‍රමයට ආහාර ඇනවුම් කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කාරණා ගැන ප්‍රායෝගිකව ඔබගේ එදිනෙදා ජීවිතයට වැදගත් වන ආකාරයේ ඉදිරිපත් කිරීමට අපගේ කණ්ඩායම සූදානම්. මෙම නියුට්‍රිගාඩ් වැඩසටහන හරහා ඔබ බලාපොරොත්තු වන්නේම සමාජයේ ආහාර පිළිබඳ පවතින දුර්මත ඉවත් කරලා නිවැරදි සෞඛ්‍ය පුරුදු ජනතාව අතරට පද්ධතිගත කිරීමයි. ආහාර විෂ වීම අවම කිරීම, පෝෂණ ගුණය රැක ගැනීම සහ ආහාර නාස්තිය අඩු කිරීම තුළින් රටේ ආර්ථිකයට වගේම ජනතාවගේ යහ පැවැත්මටත් විශාල බලපෑමක් කිරීමට අප උත්සාහ දරනවා. මෙය එක්සත් ජාතීන්ගේ තිරසාර සංවර්ධන අරමුණු කරා යන ගමනටත් ලොකු ශක්තියක් වේවි. එසේනම් ගුණාත්මක ආහාර පරිභෝජනය වෙනුවෙන් දැනුම බෙදා දෙන අපගේ මෙම නියුට්‍රිගාඩ් වීඩියෝ මාලාව සමග රැඳී සිටින මෙන් ඔබ සැමට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. ස්තුතියි.